Kitchen Top Tricks. ආයිබෝවන් සුබ දවසක්. කිචන් ටොප් ට්‍රික්ස් එක ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. අද මම ඔයාට අරන් ආවා චීස් පැස්තා රෙසිපි එකක්. පොඩි කාලයක් ඇතුළත ඉක්මනින්ම හදාගන්න පුළුවන් චීස් පැස්තා රෙසිපි එකක් තමයි මම ඔයාට අරන් ආවේ. ඉතින් විනාඩි 5ක් 10ක් ඇතුළත මේ රෙසිපි එක හදාගන්න පුළුවන්. කිචන් ටොප් ට්‍රික්ස් එක එකතු වෙලා ඉන්න ඔයා තාමත් channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා ඒ subscribe button එකත් සමග මෙන්න bell icon එකේ all button එක click කරන්න. එතකොට ඔයාට මම දාන හැම recipe එකක්ම ඒ වෙලාවෙම බලා ගන්න පුළුවන්. පැස්තා කප් 1/2ක් විතර මම මෙතන තම්බලා අරගෙන තියෙනවා. හොඳින් කෑලි වෙන් වෙන්න පැස්තා ටික තම්බ ගන්න ඕනි. පැස්තා ටික උණු ජලයට එකතු කරන්න කලින් අපි ජලයට ලුණු කුඩු ටිකක් වගේම පොල් තෙල් ටිකකුත් එකතු කරගන්න ඕනි. පැස්තා ටික ගොඩාක් බෙරි වෙන්න තම්බ ගන්න එපා. ඒ වගේම මෙන්න මේ වගේ ලස්සනට කෑලි හිටින විදිහට ඔයා මේ ටික තම්බ ගන්න ඕනි. ෆ්‍රෙෂ් මිල්ක් කෝප්පයක් අරගෙන තියෙනවා. බටර් ටිකක් අරගෙන තියෙනවා. බටර් නැති කෙනෙක්ට මාගරින් උනත් ප්‍රශ්නයක් නෑ ගන්න පුළුවන්. ග්‍රේට් කරගත්ත මොසරෙලා චීස් ටිකක් අරන් තියෙනවා. බීලුණු ගෙඩියකින් භාගයක් පොඩියට කපලා අරන් තියෙනවා. සුදු ලුණු බික් දෙකක් පොඩියට කපලා අරගෙන තියෙනවා. හීනියටම කපාගත්ත ලීක්ස් කොළ ටිකක් අරන් තියෙනවා. ගම්බිරිස් කුඩු ටිකක්, ලුණු කුඩු ටිකක් සහ ඔරිගානෝ ටිකක් අරගෙන තියෙනවා. ඉතින් කැමති කෙනෙක්ට ඔරිගානෝ ගන්න පුළුවන්. ඔරිගානෝ අවශ්‍යම නැහැ. පැස්තා එක හදාගන්න පෑන් එකක් ලිපේ තියලා ඒකට පොල් තෙල් ටිකක් එකතු කරගන්නවා. ඒ එක්කම මම බටර් චුට්ටකුත් එකතු කරගන්නවා පෑන් එකට. බටර් ටික පෑන් එකේ දියුණයින් පස්සේ හීනියට කපාගත්ත බීලුණු ගෙඩි භාගය සහ සුදු ලුණු බික් දෙක එකතු කරගන්නවා. බීලුණු සහ සුදු ලුණු ටික තෙල් වල චුට්ටක් මැලවිලා එන්න වගේ මේක බැද ගන්න ඕනේ. මෙන්න මේ ප්‍රමාණයට බීලුණු ගෙඩිය සහ සුදු ලුණු ටික මැලවුණයින් පස්සේ මම ගත්ත ෆ්‍රෙෂ් මිල්ක් කෝප්පය එකතු කරගන්නවා පෑන් එකට. ඔරිගානෝ කුඩු ටිකක් සහ ගම්බිරිස් කුඩු ටිකක් ඒ වගේම රසය අනුව ලුණු ටිකක් එකතු කරගන්නවා. දැන් හොඳින් කලවම් කරගන්නවා කිරිත් සමග. කිරි මිශ්‍රණය හොඳින් බුබුලු දමමින් රත් වීගෙන එනකොට මම ග්‍රේට් කරලා ගත්ත චීස් ටික එකතු කරගන්නවා පෑන් එකට. චීස් ටික දාලා මෙන්න මේ ආකාරයට හොඳින් කලවම් කරගනිමින් පිස ගන්නවා පොඩි වෙලාවක්. පොඩි වෙලාවක් චීස් ටිකත් එකතු කරලා මෙන්න මේ ආකාරයට කිරි මිශ්‍රණය පිස ගන්නවා. චීස් ටික දිය වුණයින් පස්සේ මම තම්බලා ගත්ත පැස්තා ටික එකතු කරගන්නවා කිරි මිශ්‍රණයට. පැස්තා ටිකත් එකතු කළයින් පස්සේ ඔයාට පුළුවන් මේකේ රසය අනුව ලුණු ගම්බිරිස් නැවතත් එකතු කරගන්න. ඉතින් රසය අනුව රස බලලා ලුණු ගම්බිරිස් නැවතත් එකතු කරගන්න. අවසානයේදී හීනියට කපාගත්ත ලීක්ස් ටික පැස්තා එකකට එකතු කරගන්නවා. ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් චීස් වලට කැමති කෙනෙක්ට මේ රෙසිපි එක try කරන්න පුළුවන්. ඉතින් මේ රෙසිපි එකට අමතරව චීස් ෆ්‍රෙෂ් මිල්ක් නැතුව රසට හදාගන්න පුළුවන් පැස්තා රෙසිපි එකක් මම ඔයාලට ගෙනල්ලා තියෙනවා. ඉතින් ඒකෙත් වීඩියෝ එකේ link එක description box එකේ දාලා තියන්නම්. ඔයාලට ඒ link එක හරහා චීස් ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් නැතුව පැස්තා හදාගන්න පුළුවන් රෙසිපි එක බලා ගන්නත් පුළුවන්. ඉතින් ගෙදර ඔයාගේ දූ දරුවන් එක්ක යාළු හිත මිත්‍රාදීන් එක්ක මේ රෙසිපි එක try කරන්න කියලා මම ඔයාලට ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඉතින් වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට තාමත් මගේ channel එක subscribe කරන්න බැරි වුණා නම් subscribe කරන්න. ඒ වගේම ළඟම තියෙන bell icon එක click කරලා notification on කරන්න. එතකොට මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් මේ වගේ රසවත් රෙසිපි එකක් සමගින් හමු වීමේ බලාපොරොත්තුෙන්
සමුගන්නම්. ඔයාට සුබ දවසක්.